समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्खदं धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता धम्मश्रवणकालो अयं बदन्ता। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स। හැම දිනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අද ඔබ හැම දිනෙකම ඔබේ ජීවිතයට ඉතාම වැදගත් ධර්ම කාරණා රැසක් ශ්‍රවණය කරන්නයි මේ ධර්ම ශ්‍රවණයට සූදානම් වෙන්නේ. විශේෂයෙන් මේ ධර්ම දේශනාව ඕස්ට්‍රේලියාවේ සිට පටිගත කරමින් කොළඹ ටෙලිවිෂන් මෙත් සදහම් විකාශය ඔස්සේ විසිරුවා හරිනවා වගේම Facebook පිටුව හරහා ඒවගේම YouTube හරහා ලංකාවෙත් ලෝකයේ පුරාමත් ඉන්න විශාල පිරිසකට මේ ධර්මයේ ශ්‍රවණය කරන්න පුළුවන් ආකාරයේ ධර්ම දානමය පණවිඩයක් මේ තුරින් ලබලා දෙන්න. ඉතින් විශේෂයෙන්ම මෙත් සදහම් විකාශය ඔස්සේ කොළඹ ටෙලිවිෂන් රූපවාහිනී නාලිකා ඔස්සේ මේ ධර්ම දේශනාව සිදු කරන්න. අද මේ ධර්ම දේශනාවේ පින්බර දායකත්වය දරනු ලබන්නේ ඕස්ට්‍රේලියාවේ පදිංචිව සිටින මනුජිත් සමන්ත මහත්මා, හර්ෂණී දිසානායක මහත්මිය, ඒ වගේම කමායා ලියනගේ, හිමායා ලියනගේ කියන ඒ දියණිවරු ඇතුළු පවුලේ පින්වතුන්. ඒ අතර ශ්‍රියානි පෙරේරා, සෝනියා දිසානායක කියන පවුලේ හැම දෙනාමත් අද මේ ධර්ම දේශනාවට දායකත්වයෙන් සම්බන්ධ වෙනවා. විශේෂයෙන්ම මේ පින්වතුන්ගේ අරමුණ මීට අවුරුදු 30කට පෙර මිය පරලොව ගිය මනුජිත් ඒ සමන්තගේ පියාණන් වන සුසිල් ධර්මසේන පියාණන්ට පින් අනුමෝදන් කිරීම ප්‍රධානම අරමුණ. ඒ වගේම අවුරුදු 10කට පෙර මිය පරලොව ගිය හර්ෂණී දිසානායකගේ පියාණන් වන කරු දිසානායකේ පියාණන්ට පින් අනුමෝදන් කිරීමත් සංසාරගත සියලුම ඥාතීන් සිහිපත් කරලා පින් අනුමෝදන් කිරීම අරමුණ. ඉතින් එහෙමනම් අද මේ ධර්ම දේශනාවේ පින්බර දායකත්වය දරන ඕස්ට්‍රේලියාවේ පදිංචිව සිටින ඒ මනුජිත් සමන්ත මහත්මා, ඒ පවුලේ හැම දිනාටමත්, ඔබ හැම දිනාටමත්, ධර්ම ශ්‍රවණය කරන ලක්වාසි ලෝවාසි ඔබ හැම දිනාටමත් මේ උතුම් ධර්ම ශ්‍රවණය නිවන් දොරටුවක් බවට පත්වේවා කියලා අපි මුලින්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. පින්වතුනි, අද දවසේ අපි ඔබට ඉතාම වැදගත් ධර්ම කාරණා කීපයක් විස්තර කරමින් ඔබට තියෙන මේ ප්‍රශ්න විසඳෙන ආකාරයේ ධර්ම දේශනාවක් සිදු කරන්න. විශේෂයෙන් මේ සියදිවින් හානි කර ගැනීම අපිට වර්තමානයේ තුළ සමාජයේ තුළ නිරන්තරයෙන් දකින්න ලැබෙන දෙයක්. මේක රැල්ලක් වගේ යනවා ඊට පස්සේ. ඔබ දකින්න ඇති මීට අවුරුද්දකට දෙකකට වගේ පෙරත් අපි රට ගත්තාම සමහරු ඔන්න එක මුහුදට පණිනවා, ඊළඟට ලිදේ පණිනවා දරුවෝ එක්ක. දැන් මේවා සිදුවෙනකොට අපි දන්නවා අපේ සමහර මාධ්‍ය කිසිම මාධ්‍ය සදාචාරයක් නැතිව මේවා පෙන්වන මාධ්‍ය රැසක් තියෙන තරගෙට ඔවුන්ට තියෙන තරගයක්. ඒ තුල සමහර ටෙලි නාට්‍ය වගේ මේවා රඟ දක්වලා පෙන්නනවා. ප්‍රාවුලේ ප්‍රශ්න අසරණකම කරගන්න දෙයක් නැතුව අඬාගෙන ගිහින් ලිඳට පණින ඒවා. එතකොට මේවා කීපයක් දකින්නකොට එවැනිම ප්‍රශ්නවලින් පීඩා විඳින බොහෝ දෙනෙකුට මනසට හැඟීමක් ඇති වෙනවා. අපිටත් දැන් තියෙන ඔය විසඳුම තමයි. අපිටත් අන්න අර වගේ විසඳුමක් තමයි තියෙන්නේ. ඒ වගේ ප්‍රශ්න ගෙවල්වල දරුවන්ගේ පවුල්වල ප්‍රශ්න ඇවිල්ලා මිනිස්සු අසරණ වෙනකොට අර රූපවාහිනී දැකපු දේ මතක් වෙනවා. ඒ නිසා රැල්ලක් වගේ යනවා. ඒ වගේ දේවල් අපි දැක්ක සමහරු බෙල්ල වැල දාගෙන ඔන්න මැරෙනවා. ඊට පස්සේ මාධ්‍යවලින් මේවා පෙන්නනවා, රඟපාල පෙන්නනවා. ඒ සිදුවීම තුළ තව බොහෝ පිරිසක් රැල්ලක් වගේ කීප දෙනෙකුට කාලයක් මේක පැතිරිලා යනවා.
තියනිසා විශේෂෙන් මේ සියදිවි හානිකර ගැනීම වගේ දේවල් මාධ්‍යවල වාර්තා කරද්දී අපි දකිනා ලෝකෙ ගොඩක් දියුණු රටවල් වල එවැනි සිදුවීම් මාධ්‍යවල වාර්තා කරන්න දෙන්නේ නැහැ. ඒවා වාරණය කරලා තියෙන්නේ. ඒ නිසා මෙවැනි දේවල් තුල සමහර කෙනෙක් හිතාගෙන ඉන්න පුළුවන් සියදිවි හානිකරගත්ත කෙනෙකුට මරණ මොහොතේ ධර්මයක් සිහි කරගෙන මැරුණු සුගතිය යන්න පුළුවන් නේද? ඔය වගේ ප්‍රශ්න අපෙන් ගොඩක් අය අහනවා. සමහරු හිතනවා බුදුන් ඇඳලා බණ අහලා සුගතිය හිත පිහිටවාගෙන මැරිලා සුගතිය කෙලින්ම නිකන් දිව්‍ය ලෝකෙ පහළ වෙන්න පුළුවන් කියලා හිතන අය ඉන්නවා. ඒක වැරදි දෘෂ්ටියක්. ඒක මිත්‍යා දෘෂ්ටියක්. ඒ නිසා අද මේ ධර්ම දේශනාව තුළ මේ සියදිවි හානි කර ගැනීම, ඒ තුළ මොන වගේ අකුසල සහගත සිතුවිලිද බලවත් වෙන්නේ, ධර්මයේ හිත පිහිටවාගෙන අපිට සුගතියේ හිත පිහිටවාගෙන මැරෙන්න පුළුවන්ද? මැරිලා දිව්‍ය ලෝකේ යන විදිහට සියදිවි හානි කර ගන්න පුළුවන්ද? ඒ වගේ කාරණා අපි මේ ධර්ම දේශනාව තුළ සාකච්ඡා කරන්න බලමු. ඒ අතර ඔබට ධර්මයේ තියෙන සිදුවීමක් පැහැදිලි කරලා දෙන්න. මොකද මේවා ගොඩාක් දෙනෙක් වැරදියට අල්ල ගන්නවා. අල්ලගෙන හිතනවා වක්කලි හාමුදුරුවන්ට පුළුවන් වුණා නම් සියදි විහානි කරගෙන රහත් වෙන්න මටත් පුළුවන් කියලා හිතන්න පුළුවන්. එහෙනම් මේ ධර්මයේ තියෙන්නේ එහෙම හිතන්න පුළුවන්. එතකොට මේ තුල ඒ ස්වභාවය, ඒ හිතේ ස්වභාවය, ඒ මොහොතේ හිත මොන වගේ සමාපත්තියක් තුල පිහිටපු වෙලාවද්ද? ඒ දේවල් ඔබ තේරුම් ගන්න දක්ෂ වෙන්නට ඕන. ඔබ දන්නවා වක්කලි හාමුදුරුවෝ ගැන, මේ වක්කලි කියන තරුණයා මේ බුද්ධ ශාසනය තුළ සද්ධාවෙන් පැවිදිවන්නන් අතර අග්‍රස්ථානය ලැබපු කෙනෙක්. එතකොට අපිට පේනවා එහෙමනම් සසර කල්ප ලක්ෂයක් පාරමී පුරලා තියෙන. 80 මහ ශ්‍රාවක තනතුරක් ලැබෙන්නේ කල්ප ලක්ෂයක් පාරමී පුරපු කෙනෙකුට. මේ වක්කලි හාමුදුරුවෝ සසර බොහෝ පින් කරලා පාරමී පුරපු මහ පින්වන්ත කෙනෙක්. දවසක් තරුණ වයසේ බුදුරජාණන් වහන්සේ මේ ගමට වැඩම කළ දහම් දෙසන බණහන්න ගියා පිරිසක් එක්ක. බුදුරජාණන් වහන්සේ දහම් දෙසනකොට උන්වහන්සේට තියෙන අෂ්ටාංග සමන්නාගත බ්‍රහ්මස්වරයා බොහෝම මිහිරි කටහඬක් තියෙන. ඒ බණ අහගෙන ඉන්න කෙනාගේ හිත වෙන අරමුණු ඔස්සේ දුවන්නේ නැහැ. නැකිතල යන්න හිතෙන්නේ නැහැ. කනට නිකන් අපි සාමාන්‍ය උදාහරණයකට කියනවා මී පැණි වැක්කිරෙනවා වගේ. ඒ උදාහරණයක උපමාවකට කියනවා ඒ වගේ බණ අහගෙන ඉන්න කෙනාට හරි මිහිරි හිත පිහිටනවා, වචන පැටලෙන්නේ නැහැ, ගැළපිලා එනවා, අර්ථ වැටහෙනවා, ධර්මයේ වැටහෙනවා. දැන් වක්කලි මේ තරුණේ තාම පැවිදි වෙලා නැහැ. බුදුහාමුදුරු බණ කියන රටාව, ඒ වගේම පිංගතුනේ අපේ බුදුහාමුදුරු දහම් දේශනකොට උන්වහන්සේගේ සතර දළදාගින් සුදු බුදුරසක් විහිදෙනවා. මේ සුදු පාට බුද්ධ රශ්මිය සිරස වටා තුන් වළල්ලක් ප්‍රදක්ෂිනා වෙලා අහසට පැන නගිනවා. දහම් දේශනකොට සතර දළදාග විවර වෙද්දි සුදු බුදු රසක් විහිදෙනවා. ඒක බුදු කෙනෙකුට පවතින ආශ්චර්ය දෙයක්. ඊළඟට බුදුහාමුදුරන්ගේ රූපේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ ඇති බොහොම ලස්සන රූපයක් බුදුහාමුදුරන්ට පිහිටලා තියෙනවා. සසර පිනට මේ වක්කලි තරුණයා බලාගෙන හිටිය හරි ලස්සන කෙනෙක්. පුතුම ලස්සන මිහිරි කටහඬක්. දහම් දේශනකොට සුදු බුදු රසක් විහිදෙනවා. උන්වහන්සේගේ ඉරියාව හරි සාන්තයි. මහා පුරුෂ ලක්ෂණවල ස්වභාවය, උන්වහන්සේගේ ලස්සන, මේවා දැකලා අනේ මමත් උන්වහන්සේ ළඟ පැවිදි වෙනවා කියලා හිතුවා. දැන් මේ නිවන් දකින්න අදහස තාම නැහැ. බුදුහාමුදුරන්ගේ රූපය ගැන ලස්සන දැකලා තමයි උන්වහන්සේ ළඟ පැවිදි වෙන්න හිතුවේ. බුදුරජාණන් වහන්සේ ළඟ පැවිදි වුණා. දැන් පැවිදි වෙලා බුදුරජාණන් වහන්සේ දහම් දේශන තැන ඉදිරියේම වාඩි වෙනවා. දැන් මේ ධර්මය අවබෝධ කරගන්න තාම අදහසක් නැහැ. බුදුහාමුදුරුවෝ දහම් දේශන ඉරියව් බලාගෙන ඉන්නවා. බුදුරජාණන් වහන්සේගේ රූපයට ඇලුම් කරා හරිම ලස්සන රූපයක් තියෙන කෙනෙක් කියලා. ඒ දිහා ආසාවෙන් බලාගෙන ඉන්නවා. බුදුරජාණන් වහන්සේ යම් තැනකට වඩිනවා නම් වක්කලි හාමුදුරුවෝත් ඒ පිරිසත් එක්ක එනවා. බුදුරජාණන් වහන්සේගේ ඉරියව් උන්වහන්සේ සිරිපා තබන ආකාරය උන්වහන්සේ දිහාම බලාගෙන මම බුදුහාමුදුරුව ළඟින්ම ඉන්නවා කියලා බුදුහාමුදුරුව පේන මානෙම නිතර ඉන්න උත්සාහ කරා. ඔහොම කාලයක් ඉන්න ඇත්තී. ඒ දවස්වල බුදුරජාණන් වහන්සේ වැඩ හිටියේ ගිජ්ජකූට පර්වතේ. ඒ අසලම
තවත් පර්වතයක බුදුහාමුදුරන්ගේ ගන්ධකුටි ඈතින් පේන තැනක තමයි ගල්ලෙනක මේ වක්කලි හාමුදුරුවෝ හිටියේ. කාලයක් යනකොට ඉතින් උන්වහන්සේටත් අසනීප වුණා. බොහෝම අමාරු වුණා, මාරාන්තික වේදනාවක් ඇති වුණා. හැබැයි මතක තියාගන්න වක්කලි හාමුදුරුව බොහොම සිල්වත් කෙනෙක්. හොඳට හිත වඩන කෙනෙක්. හොඳට සමාධිය වඩන කෙනෙක්. හොඳට ධර්මාවබෝධයට දැන් කාලයක් යනකොට කය ගැන අනිත්‍ය වශයෙන් බුදුහාමුදුරන්ගේ බණහල සිහි කරන. ඉතින් ඔය අතරේ වක්කලි හාමුදුරන්ට හොඳට ඕම ලෙඩ වුණා. නැකිට ගන්නවත් බැඳේ. හොඳටම අමාරුයි. එදා වක්කලි හාමුදුරන්ට දැන් දවස් ගාන දැන් ලෙඩ වුණාට පස්සේ වෙනද වගේ නෙමෙයි බුදුහාමුදුරුව දැන් බලන්න යන්න බෑ. නැකිට ගන්නත් බෑ. ස්වාමීන් වහන්සේලා දෙනමකට කතා කරලා කිව්වා අනේ ආයුෂ්මතුනි ඔබ වහන්සේලා දෙනම ඉක්මනින් බුදුහාමුදුරු මුණ ගැහෙන්න යන්න. ගිහින් තථාගතයන් වහන්සේට මගේ වචනෙන් වන්දනා කරන්න. මේ වන්දනා කරන්නේ වක්කලි භික්ෂුව වෙනුවෙන් කියලා මගේ වචනෙන් වදින්න. බුදුරජාණන් වහන්සේට මාව බලන්න වඩින්න කියලා ආරාධනයක් කරන්න. වක්කලීට බොහොම අමාරුයි, අසාධ්‍යයි, මට නැකිට ගන්නවත් බෑ, තථාගතයන් වහන්සේට පුළුවන් නම් මාව බලන්න ඉන්න කියලා කියන්න කිව්වා. බුදුරජාණන් වහන්සේ ඒ පණවිඩේ ලැබුණට පස්සේ වක්කලි හාමුදුරුව හිටිය ගල්ලෙනට වඩිනවා. දැන් වක්කලි හාමුදුරන්ට ඈතින් පේනවා බුදුහාමුදුරුව වඩිනවා. අර ගිලන් ඇඳේ ඉඳලා බිමට බහින්න හදනවා. බුදුහාමුදුරුව ඈතදීම වදාලා හා වක්කලි ඔහොම ඉන්න. ඔබ ගිලන් කෙනෙක්. තථාගතයන් වහන්සේට මේ ආසන තියෙනවා. ඔබ ඔහොම ඉන්න කිව්. බුදුරජාණන් වහන්සේ ඒ ඇඳ ළඟටම වැඩම කරලා ආසනයක වැඩ හිටිය. අහනවා වක්කලි කොහොමද? ඉස්සෙල්ලා ඇහුව ලෙඩේ ගැන. අපි ලෙඩේ බලන්න ගියාම අහනවනේ. බුදුහාමුදුරුවෝ අහනවා මේ කොහොමද වක්කලි? ඔබේ වේදනාවල් එන්නේ නඩු වෙනවද වැඩි වෙනවද? ඉවසන්න පුළුවන්ද? දරුණුද? ඔබට දරා ගන්න පුළුවන්ද? ඉතින් වක්කලි හාමුදුරුවෝ අසනීප ගැන කිව්වා. ඒ රෝගේ එන්න එන්න වැඩි වෙනවා. බොහොම අමාරුයි සාමීනි, මගේ රෝගේ නම් අඩුවක් නම් නැහැ කිව්වා. ඊළඟට බුදුහාමුදුරුවෝ අහනවා වක්කලි ඔබට කායික වේදනාවට අමතරව හිතේ දුකක් තියෙනවද? අනේ ස්වාමීනි, ඒක තමයි කියව තියෙන ලොකුම දුක. ඒ මොකද්ද වක්කලි? ඔබට සීල ගැන ප්‍රශ්නයක්ද? අනේ ස්වාමීනි, මට සීල ගැන ප්‍රශ්නයක් නැහැ කියලා. මං හොඳට සීල රකින්න කෙනෙක්. අන්න එහෙනම් පේනවා වක්කලි හාමුදුරුව හොඳ සීල්වන්තයි. එහෙනම් වක්කලි ඔබට සමාධිය ගැන, සමාධි දැන් සමහර වෙන භාවනා කරලා දැන් භාවනා වැඩෙන්නේ. ඔන්න දුකෙන් ඉන්නවා. වක්කලි ඔබට එහෙම ප්‍රශ්නයක්ද? අනේ ස්වාමීනි, මට එහෙම ප්‍රශ්නෙකුත් නැහැ කිය. එහෙනම් ඔබට ප්‍රඥාව ගැන? අනේ ස්වාමීනි, මට එහෙම ධර්මී ගැන දෙයක් නෙමෙයි. මං ඉස්සර බුදුරජාණන් වහන්සේව බලාගෙන ඉන්නවා. දහම් දිසන හැටි බලන්න එනවා. දවසකට දෙතුන් වතාවක් තථාගතයන් වහන්සේ දිහා මගේ ඇස් දෙකෙන් දකිනවා. බුදුහාමුදුරන් ඇස් දෙකෙන් දකින්න විදිහක් නැතුව දුකෙන් ඉන්නවා කිය. අන්න එතනදී බුදුරජාණන් වහන්සේ වදාලා ඔබ දන්න ඔය වචනේ. කින්තේ වක්කලි ඉමිනා පූති කායන දිත්තේ. වක්කලි මේ කුණු ශරීරය දිහා බලන් ඉඳලා නුඹට තියෙන ප්‍රයෝජනේ මොකක්ද? අන්න වක්කලීට දහම් ඇස පහළ වෙන්න, නුවණ පහළ වෙන්න බුදුරජාණන් වහන්සේ ගුරුසු විදිහට මහනව වක්කලි මේ කුණු ශරීරය දෙතිස් මහා පුරුෂ ලක්ෂණ වලින් යුක්ත බුදුරජාණන් වහන්සේගේ බුදු සිරුර ගැන බුදුමුවින්ම දේශනා කරා. වක්කලි මේ කුණු ශරීරය දිහා බලාගෙන ඉඳලා ඔබට ලැබෙන ප්‍රයෝජනේ මොකද්ද? වක්කලි ඔබට මාව දකින්න ඕන නම් ඇස් දෙකෙන් නෙමෙයි කියලා බලන්න තියෙන්නේ. යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. ඔබ ධර්මයේ දකින්න. ඒ ධර්මයෙන් ඔබට මාව පේනවා. ධර්මයේ දැනගත්ත කෙනාට ධර්මයෙන් බුදුහාමුදුරන්ව දකින්න පුළුවන්. වක්කලි යමෙක් කියනවා නම් මාව දැක්කා කියලා, එයා ධර්මයෙන්මයි මාව දකින්නේ. යෝ ධම්මං පස්සති සෝ මං පස්සති. යෝ මං පස්සති සෝ ධම්මං පස්සති. යා ධර්මයෙන්මයි මාව දකින්නේ. බුදුරජාණන් වහන්සේ වක්කලි හාමුදුරන්ට බොහොම ගැඹුරින් ධර්ම දේශනා කරා. වක්කලි මේ ඇස අනිත්‍යයි කියලා සිහි කරා. මේ කන නාසය දිවකය මනස ආයතන හය අනිත්‍යයි කියලා සිහි කරා. රූප වේදනා සංඥා සංඛාර විඥාන අනිත්‍යයි කියලා සිහි කරා. දැන් ඔබ මේ ධර්ම කරුණු ටික තේරුම් ගන්න ඕන. එහෙම නැතුව වක්කලි හාමුදුරන්ගේ අර සියදිවි හානි කරගත්ත කතාව විතරක් ඇල්ලුවොත් ඔබට ඔතනින් වරදිනවා. බුදුරජාණන් වහන්සේ වක්කලි හාමුදුරන්ට මේ ගාම්භීර ධර්මයක් කිව්වා. මේ ඇස කන නාසය දිවකය මනස පංච උපාදානස්කන්ධේ
ඒ පංච උපාදානස්කන්ධය තුල හටගන්න පටිච්ච සමුප්පාදය, ඒවේ අනිත්‍ය දුක්ඛ අනාත්ම වක්කලි, මේ රූප වේදනා සංඥා සංඛාර විඥාන තමා තුල තිබුණත් අනිත්‍යයි දුඛයි අනාත්මයි, තමාගෙන් බාහිර තිබුණත් අනිත්‍යයි දුඛයි අනාත්මයි, හීන ස්වභාවයෙන් තිබුණත් ප්‍රනීත සම්මත ලෝකික පහළ වෙලා තිබුණත් පංච උපාදානස්කන්ධය අනිත්‍යයි දුඛයි අනාත්මයි. ඔය විදිහට ගාම්භීර 11 ආකාරයකට විදර්ශනා වඩන ක්‍රමය. ඒකට අපි කියනවා සබ්බ ලෝකේ අනිරත සංඥා. මෙන්න මේ විදිහට ඔබ පංච උපාදානස්කන්ධය ගැන හිත පිහිටවාගෙන විදර්ශනා වඩන්න කියලා බුදුහාමුදුරුවෝ ධර්මයේ කිව්වා. අනේ වක්කලි හාමුදුරුව වැදගෙන අහගෙන හිටියා. ඔය බණ ටික කියලා බුදුරජාණන් වහන්සේ ආපහු වැඩියා. දැන් වක්කලි හාමුදුරුවෝ පහවදා දැන් අර ගිලන් ඇඳීම නැකිට ගන්නවත් බැ, වේදනාව එන්න වැඩි වෙනවා. වක්කලි හාමුදුරුවන්ගේ හිත අර වේදනාව ගැන හිතන්නේ නැතුව වක්කලි හාමුදුරුවෝ සිහි කරන්නේ ඇස අනිත්‍යයි, කන අනිත්‍යයි, නාසය අනිත්‍යයි, දිව අනිත්‍යයි, කය අනිත්‍යයි, මනස අනිත්‍යයි, ආයතන හය තුල හටගන්න පංච උපාදානස්කන්ධය අනිත්‍යයි. ඔය විදිහට ගැඹුරින් සිහි කරන පුදුම වීරියක් දැන් වක්කලි හාමුදුරුවෝ කල්පනා කරා, මම හිත අරමුණින් පිට දුවන්න දෙන්නේ නැහැ, මොනතරම් වේදනාවක් ආවත් මං ධර්ම මානසිකාරයේම හිත පිහිටන. එහෙම හිත වඩාගෙන යනකොට වක්කලි හාමුදුරන්ට නිරෝධ සංඥාව අරමුණු වෙනවා, නිවන අරමුණු වෙනවා. නිරෝධ සංඥාවේ හිත පිහිටන. මතක තියාගන්න, පෘතජ්ජන කෙනෙකුට නිරෝධ සංඥාව අරමුණු වෙන්නේ නැහැ. එහෙමනම් වක්කලි හාමුදුරුවෝ මාර්ගඵල තුල ඉඳලා තියෙනවා. නිරෝධ සංඥා, විරාග සංඥා කියලා දස සංඥා අතර විස්තර කරනවා. නිරෝධ සංඥාව නිවන හිත පිහිටවන ක්‍රමයක්. ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංඛාර සමතෝ සබ්බූපදි පටිනිසග්ගෝ තණ්හක්ඛයෝ විරාගෝ නිරෝධෝ නිබ්බානං කියලා නිවනේ ස්වභාවය අරමුණු වෙන. අර කායික වේදනාව තුළ නිවන අරමුණු කරගෙන පුදුම වීරියක් වඩන. එදා රාත්‍රී දේවතාවරු දෙන්නෙක් බුදුරජාණන් වහන්සේ වැඩ හිටි ගිජ්ජකූට පර්වතේ. බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න ඇවිල්ලා දෙවිවරු දෙන්නෙක්, එක දෙවි කෙනෙක් බුදුහාඳුරන්ට වන්දනා කරලා කියනවා, සාමීනී භාග්‍යතුන් වහන්සේ, වක්කලි භික්ෂුව ධර්මය අවබෝධ කරන්න අප්‍රමාණ වීරියක් වඩනවා කියලා. අනිත් දේවතාව කියනවා, සාමීනී භාග්‍යතුන් වහන්සේ, වක්කලි භික්ෂුව නම් ධර්මය අවබෝධ නොකර ලාමක මරණයකට නම් පත් වෙන්නේ නෑමයි කියලා කිව්වා. දැන් මේ කියන්නේ දෙවිවරු දෙන්නේ. බුදුරජාණන් වහන්සේ ඒ දේවතාවරු දෙන්නගේම කතාව අනුමත කරලා දැන් පසුවදා බුදුහාමුදුරුවෝ එක්ක ධර්ම සාකච්ඡා කරලා අර දෙවිවරු දෙන්න අතු රාත්‍රී වන්දනා කරලා කියා. පසුවදා බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා දෙනමකට පණවිඩයක් කිව්වා. මහණෙනි, නුඹලා අන්න අර අසවල් කඳු මුදුනේ ගන්ධ කුටිය පේන අර කඳ මුදුනේ වක්කලි භික්ෂුව බොහෝම ගිලන් වෙලා රෝගාතුර වැඩ ඉන්නවා. උන්වහන්සේට ගිහිල්ලා මෙන්න මේ පණවිඩේ කියන්න, බුදුහාමුදුරන්ගේ වචනෙන් කියන්න කිව්වා. ඊයේ රාත්‍රී තථාගතයන් වහන්සේ මුණ ගැහෙන දේවතාවරු දෙන්නෙක් ආවා. එක දෙවි කෙනෙක් වක්කලි භික්ෂුව ධර්ම අවබෝධ කරන්න අප්‍රමාණ උත්සාහයක් ගන්නවා කියලා බුදුහාමුදුරුවෝ ඉදිරියේ කියා හිටියා. අනික් දේවතාවත් වක්කලි භික්ෂුව ඒ කාන්තින් ධර්මය අවබෝධ කරගන්නවා මයි කියලා ඒ දේවතාවත් බුදුහාමුදුරුවෝ ඉදිරියේ කියා හිටියා. ඒ දෙවිවරු දෙන්නගේ පණවිඩය බුදුරජාණන් වහන්සේ ඉදිරියේ කියපු කාරණේ වක්කලි භික්ෂුවට කියන්න. ඒ වගේම බුදුහාමුදුරුවන්ගේ පණවිඩයක් හැටියට වක්කලි භික්ෂුවට කියන, වක්කලි ඔබට ලාමක මරණයක් නම් උරුම වෙන්නේ නැහැ, ඔබ ඒකාන්තයෙන් ධර්මය අවබෝධ කරගන්නවා මයි කියලා බුදුරජාණන් වහන්සේ මේ වචනේ කිව්වා කියලා වක්කලි හාමුදුරන්ට පණවිඩේ කියන්න කිව්වා. දැන් ඔන්න සාමීන් වහන්සේලා දෙනමක් අර කඳ මුදුනට ගිහිල්ලා උන්වහන්සේ දැන් ලෙඩ වෙලා ඉන්න ගල්ලෙන්නට වැඩිය වැඩම කළා කියලා මේ වක්කලි, අපි මේ ආවේ බුදුහාමුදුරන්ගේ තථාගතයන් වහන්සේගේ පණවිඩයකට. දැන් මරණාසන්න හොඳටම අමාරුයි. වක්කලි හාමුදුර කියන, අනේ මාව මේ ඇඳ උඩ නම් මට බෑ කියලා බුදුහාමුදුරන්ගේ බුද්ධ වචනයක් අහන්න, මාව උස්සලා බිමින් තියන්න කියලා. ඉතින් අර ස්වාමීන් වහන්සේලා දෙනම
වක්කලි ස්වාමීන් වහන්සේ ගිලන් ඇඳේම අමාරුවෙන් උස්සල බිමින් වාඩි කෙරෙව්. වැඳගත්තා. වැඳගෙන කිව්වනේ මට දැන් කියන්න කියෝ. ඊට පස්සේ කිව්වා ඊයේ රාත්‍රී දෙවිවරු දෙන්නෙක් තථාගතයන් වහන්සේ මුණ ගැහෙන්නයිවිල්ලා එක දේවතාවෙක් මෙහෙම පණවිඩයක් කිව්වා වක්කලි භික්ෂුව ධර්මාවබෝධයට අප්‍රමාණ වීරියක් වඩනවා. අනෙක් දේවතාවා මේ විදිහට ප්‍රකාශ කරා වක්කලි භික්ෂුව ඒ කාන්තෙන් ධර්මය අවබෝධ කරගන්නවාමයි වක්කලි බුදුහාමුදුරුවෝ තථාගතයන් වහන්සේගේ බුද්ධ වචනින්ම වක්කලීට මේ දේ කියන්න කිව්වා. වක්කලී නුඹට ලාමක මරණයක් නම් අත් වෙන්නේ නැහැ. නුඹ ඒ කාන්තෙන් ධර්මය අවබෝධ කරනවා. නුඹ වීරිය වඩන්න ධර්මයේම සිහි කරන්න කියලා බුදුහාමුදුරුවෝ කිව්වා. දැන් ඔය පණවිඩ දෙක කියලා ගියාට පස්සේ වක්කලි හාමුදුරුවෝ අර ඇඳේ වාඩි වෙලා ඇල වෙලා දැන් හොඳටම වේදනාව මරණාසන්නව අර වේදනාව එන්න වැඩි වෙනවා. උන්වහන්සේ ඒ වේදනාව යටපත් කරගෙන පංච උපාදානස්කන්ධය අනිත්‍ය සිහි කර විදර්ශනා වඩන. ඒ පංච උපාදානස්කන්ධය 11 ආකාරයකට අනිත්‍ය වශයෙන් වඩන. එහෙම වඩනකොට නිරෝධ සංඥාව හිත පිහිට නිවන අරමුණු වෙනවා. ආයමත් වේදනාව එනකොට වේදනාවට හිත යනවා. ආයමත් නිවන අරමුණු වෙනවා. වක්කලි හාමුදුරුවෝ මුළු ශරීරයම අනිත්‍ය වශයෙන් මෙනෙහි කරලා පංච උපාදානස්කන්ධය අනිත්‍ය වශයෙන් සිහි කරලා නිරෝධ සංඥාව හිත පිහිටවාගෙන දැලිපිහිය තිබුණා ඒ ළඟ. උන්වහන්සේ දැලිපිහිය අරගෙන බෙල්ලට තියාගෙන නිරෝධ සංඥාව අරමුණු කරලා අර දැලිපිහියෙන් බෙල්ල කපාගත්තා. දැන් මේ සිදුවීම මේ බුද්ධ ශාසනයේ ඔය වගේ සිදුවීම් ගොඩක් නැහැ. ඒ නිසා මේ ආදර්ශයට ගන්න තියෙන සිදුවීම් නෙමෙයි. එතකොට මොකද මම මේ කතාව ඔබට කිව්වේ මේවා කෙනෙක් තමන්ගේ ජීවිතය හානි කරගන්න මොකක් හරි කරුණකට කරුණු එකතු කරනකොට මේ දේශනාවල තියෙන ඒවා තමන්ගේ වාසියට ගන්නවා. වක්කලි හාමුදුරන්ට පුළුවන් නම් මට බැරි මොකද? මට පුළුවන් කියලා හිතනවා. දැන් එදා බුදුරජාණන් භික්ෂුන් වහන්සේලා කීප නමක් ඇවිල්ලා බැලුවා වක්කලි හාමුදුරුවෝ එහෙම අපවත් වෙලා දැලිපියෙන් බෙල්ල කපාගෙන. දැන් මේ පණවිඩේ බුදුරජාණන් වහන්සේ ළඟට ගිහින් කිව්වා කියලා භික්ෂුන් වහන්සේලාත් එක්ක බුදුහාමුදුරුවෝ වඩිනවා වක්කලි භික්ෂුව හිටපු ගල්ලෙනට වැඩි. වක්කලි භික්ෂුවගේ බෙල්ල අර දැලිපියෙන් කැපිලා එහෙම පැත්තකට වෙන් වෙලා භික්ෂුන් වහන්සේලා එතනට ඇවිල්ලා බුදුහාමුදුරුවෝ කියනවා මහණෙනි ඉක්මනට චෛත්‍යයක් කරවන්න මේ දේහය ආදාහනය කරලා ඒ ලැබෙන ධාතුන් වහන්සේලා තැන්පත් කළ චෛත්‍යයක් කරවන්න. වක්කලි භික්ෂුවට ලාමක මරණයක් නැහැ. ඒ වෙලාවේ කළු පාට වලාකුලක් වගේ හැඩයකින් වලාකුලක් එහාට මෙහාට යනවා. ඇත්තට වලාකුලක් නෙමෙයි. වලාකුළු යන්නේ එක විදිහකටනේ. මේක නිකන් එහාට මෙහාට දුමාරයක් වගේ වලාකුලක් වගේ යනවා. භික්ෂුන් වහන්සේලා දැකලා බුදුහාමුදුරන්ට පෙන්නනවා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ අර අමුතු ಜಾති වලාකුලක් වගේ කළු පාට දුමාරයක් යනවා කිව්ව අහසේ. බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි ඔය වලාකුලක් නෙමෙයි. ඔය පාපී මාරයා වක්කලි භික්ෂුවගේ විඥානේ කොහෙද පිහිටියේ කියලා වක්කලි භික්ෂුව ඉපදිච්ච තැන හොයනවා කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි වක්කලි භික්ෂුව නොපිහිටි විඥානයක් ඇතුව පිරිණිවන් පෑවා කියලා. එතකොට මේ සිදුවීමේ එතකොට නිරෝධ සංඥාව විරාග සංඥාව නිවන අරමුණු කරලා ඒ නිවන අරමුණු කරන්න පුළුවන් සෝවාන් ආදී ඉහළ මාර්ගඵලයක් ලැබපු කෙනෙකුට විතරයි. එතකොට ඒක ගැඹුරින් භාවනාව ඉගෙන ගන්න කෙනෙකුට පංච උපාදානස්කන්ධය ගැන හොඳට විදර්ශනා වඩලා නිවන අරමුණු කරන එක මේ පෘථග්ජනයෙකුට පෘථග්ජන මට්ටමක කරන්න පුළුවන් දෙයක්වත් නෙමෙයි. එතකොට වක්කලි හාමුදුරුවෝ අර වේදනාව වැඩිම තැන උන්වහන්සේ මරණාසන්න මොහොතේ ධර්මයේම හිත පිහිටවාගෙන අර වේදනාවට හිත යටපත් වෙන්න ඉඩ නොදී නිවන අරමුණු කරලා නිරෝධ සංඥාව හිත පිහිටවාගෙන ඒ සියදිවි හානි කරගත්ත සිදුවීම. හැබැයි උන්වහන්සේ එතන පිරිනිවන් පාන. එතකොට මේ සිදුවීම අපිට වර්තමානෙවත් කාටවත් ඔබටවත් මටවත් අපි කාටවත් කෙනෙකුට මේ බණ ඇහුවා කියලා පින්කම් කරා කියලා බුදුන් ඇන්දා කියලා ප්‍රශ්නයක් ඇති වෙච්ච වෙලාවේ ඒව ගලපන්න පුළුවන් දේවල් නෙමෙයි.
ඒ නිසා හොඳට මතක තියාගන්න. මොකද අපි දැන් ඇත්තටම අපි භාවනා කරන කාලේ පැවිදි වෙන්න උත්සාහ කරන කාලේ මම පවා ගොඩාක් පැවිදි වෙන්න උත්සාහ කරද්දී අපිට ගොඩාක් කරදර අපේ ගෙවල් වල ඥාතීන් දෙමව්පිය පවා පැවිදි වෙන්න ඉඩ නොදී පැවිදි වෙන්න නම් ඉඩ දෙන්නේ නැහැ කියව මැරුණා. එතකොට ඒ වගේ අවසානයේ අපි යන්නේ යන තැන ගොඩාක් තැන් වලින් දෙමව්පිය අවසරයක් නැතුව පැවිදි කරන්න බෑ කියලා අපි වාපව ඇරියා. අවසානයේ ඔහොම කාලයක් ඉඳලා ආරණ්‍ය ගානේ ඉඳලා භාවනා කරලා කැලෑවල් වල ඉඳන් හිටියා. කාලයක් ඉන්නකොට මටත් හිතුණා හොඳට භාවනා කරලා සුගතියේ හිත පිහිටවාගෙන දිව්‍ය ලෝකෙක හිත පිහිටවාගෙන මැරෙන්න පුළුවන් සුගතිය යන්න කියලා. එතකොට එහෙම හිතනකොට අපිටත් ගැළපීලා එනවා පුළුවන්නේ. මෙහෙම සුගතියේ හිත පිහිටවලා දිව්‍ය ලෝකෙක හිත පිහිටවලා දැන් මගේ හිතුල හොඳ ශ්‍රද්ධාවක් තියෙනවා, මං හොඳට සිල් රකින්න කෙනෙක්, මං හොඳට පිං කරන කෙනෙක්, මං මේ වගේ ධර්මයේ දියුණු කරන කෙනෙක්. එතකොට මට මේ උපදින්න ආසාවක් නැහැ. මම මේ වෙන තණ්හාවකින් කරන දෙයක් නෙමෙයි. මට කල්යාණ මිත්‍ර ආශ්‍රයය ඕන. මට සුගතියක ඔය වගේ ගැළපිලා එනවා. මතක තියාගන්න මේක මිත්‍යා දෘෂ්ටිය. ඒක මෝඩ අදහසක්. කාලයක් යනකොට ධර්මයේ ඉගෙන ගන්නකොට අපිට තේරෙනවා ඒ කාලේ මහා මේ පහළ වෙච්ච අදහස් මොනතරම් අනුවණ අදහස්ද කියලා. ඒ ධර්මයේ නොදන්න කාලේ. හැබැයි අපි කාලයක් ධර්මයේ ඉගෙන ගන්නකොට මේ හිතේ ස්වභාවය තේරුම් ගන්නකොට හිතට එන සිතුවිලි වල ස්වභාවය මේ තණ්හාව ක්‍රියාත්මක වෙන ආකාරي තේරුම් ගන්නකොට අපිට පේනවා කිසිම විදිහකින් ද්වේෂ සහගත සිතුවිල්ලක් බලවත් නොවි පෘතජන කෙනෙකුට සියදිවි හානි කරගන්න පුළුවන්කමක් නැහැ. මතක තියාගන්න සියදිවි හානි කරගන්න මොහොතේ ද්වේෂය බලවත් වෙනවාමයි. ඒ ද්වේෂය එක එක ස්වරූපෙන් බලවත් වෙනවා. දැන් ඔබ දන්නවා සමහර අය අපි නිකන් වර්තමාන සමහර සිදුවීම් ඔබ හිතාගන්නකෝ. ඇතැම් මහා ධනවතුන් ලෝකේ අපි ගත්තොත් අපි ලංකාව පැත්තක තියලා ඔබ ලෝකේ ගැන හිතන්න. ලෝකේ බොහොම ධනවත් පුද්ගලයෝ මිලියනපතියන් බිලියනපතියන් සියදිවි හානි කරගත සිදුවීම් තියෙන මානසික පීඩනේ සමහරලාවට ඇති වෙන ප්‍රශ්න, රස්සාවල ප්‍රශ්න, එක්ක දරුවන්ගේ ප්‍රශ්න, ඒ වගේ දේවල් ගෙවල් වල ප්‍රශ්න දරා ගන්න බැරුව සමහරලාවට හිතනවා දැන් මට ඉඳලා වැඩක් නැහැ. ඊළඟට සමහර අය ලෙඩ රෝග නිසා අපි හිතමු සමහර කෙනෙකුට තියෙනවා හොඳ කරගන්න බැරි ලෙඩක්. වෛද්‍යවරු කියනවා ඔයාට මේ රෝගේ ඔපරේෂන් එකක් කරන්න වෙයි. ඊට පස්සේ අපිට සහතික වෙන්න පුළුවන්. දැන් සමහර ඔපරේෂන් වලදී වෛද්‍යවරු කියනවා මේක 50ට 50 තමයි මේ විශ්වාස කරන්න පුළුවන්. අපිට විශ්වාස කරන්න බෑ මේක සාර්ථක වෙන්න ඉඩ කඩ තියෙන්නේ 50%. ඔපරේෂන් එක වැරදුනොත් ජීවිත කාලෙම එක්තැන් වෙලා ඉන්න වෙනවා. අන්න බයක් ඇති වෙනවා. අනේ මට නම් ඔහොම දුක් විඳින්න බෑ. එහෙම එක තැන මල මුට්ට කරගෙන දුක් විඳගෙන මට ওই දුක විඳින්න බෑ කියලා අන්න තමන්ට තමන්ගේ කය ගැන ඇති වෙනවා බයක්. බය ඇති වෙන්නේ ද්වේෂයත් එක්ක. මතක තියන්න මේ රාග ද්වේෂ මෝහ කියන මේ ක්ලේශ ධර්මයන් තමයි හිතේ වැහිලා තියෙන්නේ. ධර්මය අවබෝධ වෙන තෙක්ම කෙලෙසුන්ගෙන් මිදෙන තෙක්ම ඔබේ විඥානේ පවතින්නේ ලෝභ ද්වේෂ මෝහ කියන අකුසල මූලයන් තුල. ඒ අකුසල මූලයන් තුල පිහිටපු හිත ඒ විඥාණය හැම වෙලාවෙම අකුසලයක් තුලටම තමයි යදෙන්නේ. එතකොට එවැනි මොහතක හිතනවා මට මෙහෙම දුක් විඳින්න ඕනේ නැහැ. සමහර වෙලාවට අපි හිතමු බණ අහන කෙනෙක්. එයා ධර්මයෙන් ගලපලා බලනවා. සමහර අය හිතනවා මෙහෙම මට දැන් මේ ශරීරය ගැන ඇල්මක් නැහැ, ආසාවක් නැහැ. අපි කොහොමත් මැරෙනවනේ. මේ කුණු ශරීරයක් මට පවත්වන්න ඕනේ නැහැ. ඒ නිසා මං සීදි විහානි කරගන්නවා. එතකොට දැන් බලන්න අර අහපු බණ, අහපු ධර්මය තමන්ගේ වාසියට ගලපගත්තා. ඒක ධර්මයේ නෙමෙයි. ඒ නිසා සියදි විහානි කරගැනීම තුල බොහෝ වෙලාවට බලවත් වෙන්නේ ද්වේෂය. අන්න ඒකයි සුගතියක ආගන්න අමාරු. මේ සියදි විහානි කරගන්න කෙනෙකුට මරණ මංචකේ ද්වේෂසිත බලවත් වෙලාමයි මැරෙන්නේ. මොකද අපිට අපේ වේදනාවත් එක්ක උපදින්නේ පටිග නිමිත්. ඔබ මතක තියාගන්න අපිට ඇති වෙනවා සැප විඳීම. සැප විඳීමත් එක්ක රාගානුසය මතුවෙලා ඒකට ඇලීම ආසාව ඇති වෙනවා. ඒ සැප විඳීම පවත්වන්න කැමති. ඊළඟට අපිට ඇති වෙනවා දුක් විඳීම. කායික වේවා මානසික වේවා දුක් විඳීමක් උපදින.
ඒ දුක් විඳීමත් එක්ක මතුවෙන්නේ පටිගානුසය. අපේ හිතේ තියෙන අනුසය ධර්ම. හිත ඇතුලේ යටපත් වෙලා තැම්පත් වෙලා තියෙන අනුසය ධර්ම. ඒ අනුසය ධර්මත් එක්ක මතුවෙන්නේ පටිගානුසය. ගැටීම. අනිත් වෙලාවට තියෙන අවිජ්ජානුසය, අවිද්‍යාව, මෝහේ මුලාව. ඒ නිසා සමහරු සියදිවි හානි කරගන්නවා මෝහේ මත, මුලාව මත. ඔබ හිතන්නේ දැන් සමහර ඉන්න පුළුවා ලෝකේ සමහර සිදුවීම් කෙනෙක්ව මෝහේ මුලා කරන. එවැනි මුලා කරලා කෙනෙක්ව මේ විදියට කියන්න පුළුවන් මේ විදියට චන්ද්‍රග්‍රහණයක් එනවා. ඒ චන්ද්‍රග්‍රහණය එන වෙලාවේ සියදිවි හානි කරගත්තොත් හැමෝම දිව්‍ය ලෝකෙට යනවා. එතකොට ඔය වගේ මිනිස්සු මුලා කරපු සමහර රටවල් වල පුද්ගලයෝ ගැන ඔබ අහලා ඇති. එතකොට ඔය සොක්කු අසහරා කියලා හිටියා ඔය මට මතක ඇති ජපානේ පුද්ගලයේ ඔහු දහස් ගාණක් තමන්ගේ අනුගාමිකයෝ එක්ක ගෑස් එකක් භාවිතා කරලා විශාල පිරිසක් එක්ක මරාගෙන මැරුණා. එතකොට ඒකට සුව කැමැත්තෙන් අනුගාමිකයෝ ඒතන මෝහේ මුලා කරලා නොමග යවලා ඒ වගේ මනස හදනවා. මේ විදිහට මැරුණොත් සුගතිය යන්න පුළුවන්. මෙන්න මෙහෙම ක්‍රමයක් තියෙනවා කියලා කෙනෙක්ගේ මනස මුලා කරනවා. එතකොට එතන බලවත් වෙන්නේ මෝහය. ඒ මෝහය මත කෙනෙක්ව මුලා කරන්න පුළුවන්. දැන් ඔබ හිතන්න ඔය මරාගෙන මැරෙන්න කෙනෙක්ගේ මනස හදන්නේ මෝහයක් මත. එතන බලවත් කරන්නේ ද්වේෂයෙන් හිත හදලා මෝහය තුල යාගේ හිත පිහිටවනවා. ඔබට මේ විදිහට මරාගෙන මැරුණොත් දෙවියන් ළඟට යන්න පුළුවන්. ඔබේ ආගමට විරුද්ධ, ඔබේ ආගමේ විරුද්ධවාදීන් ඔබ මරන්නවා, මරාගෙන මැරෙනවා කියන්නේ ඔබ දෙවියන්ගේ ප්‍රශංසාවට ලක් වෙනවා. ඒ තුල ඔබ දෙවියන් ළඟට යනවා කියලා මෝහෙන් මුලා කරනවා. එතකොට එක්ක රාග, එක්ක ද්වේෂ, එක්ක මෝහ. එයා මෝහෙන් මුලා වෙලා හිතනවා. එයා ඒ නිසා තමයි අපි දකින්නවා දැන් සමහර මරාගෙන මැරෙන ශාස්ත්‍රවාදීන් පුහුණු කරන්නේ ද්වේෂයත් මෝහයත් බලවත් කර. කෙනෙක්ගේ මනස කොච්චර නොමග යවන්න පුළුවන්ද කියලා ඔබ හිතන්න. කෙනෙක්ගේ මනස දැන් කෙනෙක් සාමාන්‍ය පුද්ගලයෙකුට මරණයට කියන සබ්බේ භයන්ති මච්චුනෝ. මේ ලෝකේ හැම සත්වයෙක්ම මරණයට බයයි. හැබැයි මරාගෙන මැරෙන මට්ටමට හිත හදන අය බලන්න. පොඩි දරුවෝ, සමහර දරුවා ලැබෙන්න ඉන්න අම්මා කෙනෙක් කුසේ බෝම්බයක් බඳලා ඇගේ ලොකු බෝම්බයක් බැඳගෙන තියෙන දන්නවා මේක පුපුරගත්තට පස්සේ කෑලි කෑලි යනවා. හැබැයි මනස හදලා තියෙන්නේ. අපි දන්නවා සමහර සෙදුවින් ඔබ හිතන්න රාජ්‍ය නායකයන්ට කාලයක් තමන් එක්ක ඉඳලා හිතවත් වෙලා එකට කාලබීලා එක හෙලිකොප්ටරේ ගිහිල්ලා බුද්ධිංශ හිටියා, ඊළඟට ඒ කාලේ හිටපු අපරාධ පරීක්ෂණාංශ, බුද්ධි නිලධාරීන්, ඔය CID ඔය කාටවත් හොයාගන්න බැරි වෙන විදිහට, සැකයක් ඇති නොවන විදිහට ඉරියව් තුලින් පවා තමන්ගේ ඉලක්කයට ගියා. ඒ ගිහින් අවස්ථාව ආපු ගමන් මරාගෙන මැරුණා. එතකොට තමන්ගේ අර මේ මනස මෝහෙන් කොච්චර අන්ධ කරලා අරමුණකට ගෙනියන්න පුළුවන්ද? ඒ නිසා එක්ක ආගමික විශ්වාස තුල සමහරුන්ගේ මනස හදනවා මරාගෙන මැරුණොත් මේ ආගම තුල ඔබ සුගතිය යනවා. විශ්වාස කරනවා මෝහෙන් මුලා වෙලා ඉන්න කෙනා හිතනවා දෙවියන්ගේ නාමෙන්, දෙවියන් වහන්සේ නාමෙන් මම මේ දේ කරන්නේ. දෙවියන් ළඟට යන්න ලැබෙන ක්‍රමයක් කියලා තමන්ගේ හිත එතනටපත් වෙනවා. ඊළඟට බොහෝ වර්තමානයේ අපි දකිනවා සමහර මානසික පීඩන. මේ මනස කියන එක රාග, ද්වේෂ, මෝහ කියන ක්ලේශ ධර්මයන් එක්ක පිහිටපු හිත හැම වෙලාවෙම මානසික වැටෙනවා. ධර්මයෙන් හිතක් ශක්තිමත් වෙලා නැත්නම් අන්න ඒකයි පින්වතුනේ ඔබ නිතර බණහන්නට ඕනේ. ඔබ නිතර අඩුම ගානේ සතර සතිපට්ඨානේ බුදුගුණ භාවනාව, මෛත්‍රී භාවනාව, මේ භාවනාවෙන් වෙන්නේ හිත ශක්තිමත් වෙන. අටලෝ දහමට කම්පා නොවන අකම්පිත හිතක් ඇති වෙන. ලාභ අලාභ, සැප දුක, නින්දා ප්‍රශංසා, යස අයස, ඕක තමයි ජීවිතේ. කාලයකට හොඳට ලැබෙන. කාලයකට සියල්ල කඩාගෙන වැටෙනවා. මහපාරට හිඟමනට වැටෙනවා මිනිස්සු. කාලයකට ප්‍රශංසා එනවා. කාලයකට නින්දා කරනවා. රටම එකතු වෙලා නින්දා කරන්න පුළුවන්. ඊළඟට කාලයකට යාළුවෝ, නෑදෑයෝ, ඥාතීන් පිරිස ඉන්නවා.
ඒ පුද්ගලයාට කාත් කවුරුත් නැතුව තනි වෙන දවසක් එන්න පුළුවන්. ඊළඟට ලාභ අලාභ ලැබෙනවා හරියනවා දියුණු වෙනවා. අතේ සතිය නැති දවසක් එන්න පුළුවන් කවුරුත් උදව්වක් නොකරන දවසක්. එතකොට මේ අටලෝ දහම ඉදිරියේ අකම්පිත හිතක් ඇති කරගන්න පුළුවන් ධර්මයෙන් හිත ශක්තිමත් කරගත්ත කෙනෙකුට. ධර්මයෙන් හිත ශක්තිමත් කරගත්තේ නැත්නම් එයාට එනවන්න මානසික පීඩනේ කඩා වැටි ඉඳලා වැඩක් නැහැ ජීවත් වෙලා වැඩක් නැහැ මම මැරෙනවා අන්න එහෙම සිතුවිලි හිතට එනවා ඊට පස්සේ මැරිලා ගියා නම් ඉවරයි ඔබ බලන්න සමහරු සියදිවි හානි කර නොගත්තා හිතෙන් කොච්චර මැරෙන්න සැලසුම් කරනවද කියලා ක්‍රියාවට බය වුණාට හිතෙන් කොච්චර වචනෙන් කියනවද අනේ මැරිලවත් යන්නේ නැහැනේ බලන්න ගෙවල් වල සමහරලාට කොච්චර ඔහම කියන අය ඉන්නවද එක්ක කාට හරි පාඩමක් උගන්න කේන්ති ගියහම තරහ ගියහම මැරිලවත් යන්නේ නැහැ කියලා කියනවා මතක තියාගන්න මේ චේතනාව තුළ මේ සිතුවිල්ලත් අකුසලයක් චේතනාවේ තමන් තමන්ට ද්වේෂ කරනවා තමන්ගේ ශරීරයට රූපයට ද්වේෂ කරනවා තමන්ගේ ජීවිතයට වෛර කරන ඒ තුළ දැන් අපි දන්නවා සමහරු සියදිවි හානි කර ගන්නවා ඔය අටලෝ දහම ඔය ඔක්කොම ගලපලා බලන්න ඔබ එකින් එක එක්ක ලාභ අලාභ සැප දුක ওই ප්‍රශ්න ඉදිරි සමහර අය ඉන්නවා අපේක්ෂ දැන් ওই ප්‍රේම සම්බන්ධතා බිඳ වැටි ගොඩාක් ඒ වගේ සිදුවීම් තියෙනවනේ ওই තරුණ තරුණියන් සියදිවි හානි කර ගන්න ඒවා ඒ ගොඩාක් දුරට තියෙන ප්‍රේම සම්බන්ධතා බිඳ වැටීම තුළ ඒ තුළ ඇතිවෙන මානසික කඩා වැටීම හිතට ඇතිවෙන දුක කම්පාව හැබැයි යා ඒ තුළ හිතනවා මං ඉඳලා වැඩක් නෑ ඊළඟට සමහරෙක් හිතනවා ද බලන්න මේ ලාමක සිතුවිලි වල තියෙන ස්වභාවය හිත ශක්තිමත් නැති වුනහම හිතට එනවා බොහොම ලාමක පහත් සිතුවිලි ඊට පස්සේ හිතෙනවා මං මැරුණාට පස්සේ යාට තේරෙයි එහෙම හිතන අය ඉන්නවනේ ඔබ හොඳට බලන්න සමහරු හිතනවා මං මැරුණාට පස්සේ යා ගොඩක් දුක් වෙයි මං මැරුණාට පස්සේ යා ගොඩක් අඬයි අනුම දුකක් ඇති කරවන්න තව කෙනෙකුට දනවන්න එහෙම උත්සාහ කරන අය. එතකොට ඔය වගේ අපි දන්නවා සමහර පුද්ගලයෝ මොකද අපි ළඟට ගොඩක් අය එකන් ඉන අවස්ථා තියෙනවා. දරුවෝ සීදිවි හානි කරගන්න උත්සාහ කරලා බේරිච්ච අය අපි ළඟට එකන් එනවා. සමහර අය වහබීලා කොහොම හරි බේරිච්ච අය ඉන්නවා. සමහර දරුවෝ ඇවිල්ලා අඬා අඬා කියලා තියෙනවා. එයාට දන්නන්න මං ඇත්තටම මැරෙන්නේ නැති වෙයි කියලා හිතාගෙන බිව්වේ. කියන්නේ මේ වහ බොන්නේ ටිකක් බීලා එයාට දන්නන්න. හැබැයි අවසානයේ Taman ජීවිත කාලෙටම ලෙඩෙක් වෙනවා. සමහර පුද්ගලයෝ ඊට පස්සේ කාලයක් ඉඳලා වකුගඩු නරක් වෙලා අක්මාව නරක් වෙලා ගෙදර ගේන්නේ ලෙඩෙක් හැටියට. ඒ ලෙඩෙක් හැටියට එනකොට දන්නන්න හිටපු කෙනා වෙන කෙනෙක් එක්ක ගිහිල්ලා. ඕක තමයි ජීවිතවල ස්වභාවය. ඒ නිසා පින්වතුනි දන්නන්න කරත් දැන් බලන්න මේ තුල හිත එන පහස් සිතුවිලි වල ස්වභාවය. ඊළඟට තමන් බලන්න දැන් සමහන් තමන්ගේ ශරීර ගැන ද්වේෂයක් ඇති වෙනවා මට ඉඳලා වැඩක් නැහැ. මේ ශරීරෙ මට වැඩක් නැහැ. දැන් ගොඩක් අය ලෙඩ වෙනකොට ලෙඩවීම ඉදිරි. දැන් සමහර රටවල් වල නොදන්නකමට ඒ අයට අවස්ථාව දෙනවා. දැන් කෙනෙක් දුක් විඳිනවා නම් සමහර රටවල් තියෙනවා ඒ රටවල් වල යාට සිය කැමැත්තෙන් සිය දිවි හානි කරගන්න අවස්ථාව දෙන ස්වභාවයක් තියෙනවා. ඒ සමහර රටවල් වල නීති හැටියට තියෙනවා. එයා ගොඩක් වයස නැහැ. එයාගේ වයස බලපානවා. ඊළඟට ඒ වයස ඊට පස්සේ එයාට තියෙන ලෙඩ රෝග ඒ රෝගයේ මත සුව කැමැත්තෙන් සිය දිවි හානි කරගන්න ඒ රජයෙන් අවසර දෙනවා යාට. එක්ක එහෙම නැත්නම් කෙනෙක් දුක් විඳිනවා නම් සමහර ඥාතීන් තීරණය කරනවා අපේ අම්මා දුක් විඳිනවට වැඩිය හොඳයි මැරෙන්නේ. මතක තියාගන්න එවැනි ඔබ කෙනෙකුගේ ඔබත් මමත් අපි කවුරුත් අපිට සමහර ලාවට එක තැන විඳවන්න කර්මයක් තියෙන්න පුළුවන් අවුරුදු ගාන අපි දන්නේ නැහැ. අද අපි මෙහෙම හිටියට අවුරුදු 10ක් 15ක් එක තැන විඳෝලා මැරෙන්න සසරේ කර්මයක් තියෙන්න පුළුවන්. අපි ඒ කර්මෙ ගෙවන්නේ නැතුව අපි ඉස්සර වෙනවා මට නම් බෑ ඔහොම දුක් විඳින්න මම මැරෙනවා කියලා ඉස්සර වෙනවා ඒ සසරේ කර්මයේ කවද හරි ආයි උපෝපං ආත්මවල ආයි මනුස්ස ලෝකයකට ආවත් තිරිසන් ලෝකයක කොහේ ඉපදුනත් ඒ කර්මෙ ගෙවන්න වෙනවා
ඔය සියදිවි හානි කර ගැනීම වල භයානකකම මතක තියාගන්න සුගතියක උපදිනවා කියන්නේ ලේසි නෑ. බොහෝ දෙනෙක් සතර අපායේ මහ ගෙදර කරගෙන අපායට වැටේ. ඒ විතරක් නෙමෙයි බොහෝ අය ගැන ඔය පේතවත්වේ ඔබ බලන්න පේතවත්වේ තියෙන සිදුවීම් ඒ වගේම ලක්කන සංයුත්තේ තියෙන ප්‍රේතයෝ ගැන. සමහර ප්‍රේතයෝ ගිනිගෙන පිච්චෙනවා. ආයමත් පහළ වෙනවා ඒ විදිහටම. ආයි ගිනි ගන්න. ආයමත් පිච්චිලා ඉවර වෙනකොට ආයි පහළ වෙනවා. ඒ වගේ ප්‍රේතයෝ ගැන තියෙන මතක තියාගන්න සමහරු ගිනි තියාගන්න. ඒ ගිනි තියාගෙන මැරුණට පස්සේ ඉවර නෑ. දැන් සමහරු හිතනවා මම මැරුණට පස්සේ ඉවරයිනේ. එහෙම ඉවර නෑ. එතනින් ඒ කර්මෙන් සසරේ ආත්ම සිය දහස් ගානකට විපාක පිණිස කර්මයක් හැදෙනවා. ඒකයි භයානක. සමහර අය ප්‍රේත ලෝකවල උපදිනවා ඒ ආත්මෙම ගිනි ගන්න. අර ගින්නෙන් පිච්චිච්ච වේදනාවම විඳිනවා. කෑ ගහනවා විලාප දෙනවා. පිච්චිලා ඉවර වෙනකොට ආයි පහළ වෙනවා ඒ විදිහට. ඕපපාතික ශරීරයේ ස්වභාවය එහෙමයි. නිරේ නිරිසත්තුත් එහෙමයි. ඒ වගේ සමහර ප්‍රේතයෝ දැන් ලක්කන සංයුත්තේ තියෙන අහසේ පාවෙලා යනවා. ඇඳගෙන ඉන්න ඇඳුම් ගිනි ගන්නවා. ශරීරෙ ගිනි ගන්නවා. විලාප දිදී අහසේ යනවා. ඒ වගේ සමහර ওই භූත පිඹුරු හැටියට මුළු ඇඟම ගිනි ගන්න පිඹුරු හැටියට ඒ කර්මාන් රූපිය ශරීරෙ පහළ වෙන හැටි. ඊළඟට සමහර අය ඉන්නවා ප්‍රේතයෝ ගැන තියෙනවා මුළු ශරීරෙම ඇටකටු කුඩු වෙලා යනවා කියලා. හිසට විශාල කුළු ගෙඩියක් වගේ දෙයකින් පහරක් වදිනවා කර්මාන් රූපිය. ශරීරෙ කුඩු වෙලා යනවා. ආයි යාවෙලා හැදෙනවා. ආයි අර වගේ පහරක් වදිනවා. ඒ වදින වදින පාරට ඒ වේදනාව විඳිනවා. ආය ආයමත් ආත්මසි ඒ තුල දැන් සමහරලාවට කල්ප ගන්න ඒ විදිහට විදෝ විදෝ කර්මිකව මතක තියාගන්න සමහර අය ඔය වගේ බෙල්ල වැල දාගත්ත අය ඒ වේදනාවෙන්ම ඉන්නේ. බෙල්ල වැල දාගෙන මැරුණා කියලා එතනින් ඉවර වෙන්නේ නැහැ. දැන් මතක දැන් සමහරුන්ට හිතෙන්න පුළුවන් මේක නිකන් ෂණිකව කිසි වේදනාවක් නැතුව මැරෙන ක්‍රමයක් කියලා. මතක තියාගන්න මොන චේතනාවේ දැන් සමහර අය අපි දන්නවා එක පුද්ගලෙක් ඔය වගේ ධර්මයේ වැරදි විදියට අල්ලගත් එක පුද්ගලෙක් තමන්ගේ බිරිඳත් එක්ක හැබැයි පින්කම් කරපු කෙනෙක් පින්කම් කරා ඔය ආරාමවලට ගියා චෛත්‍ය පින්කම් කරා සිල් ගන්න ගියා හැබැයි ධර්මයේ නෙමෙයි ඇල්ලුවේ මේ පුද්ගලයා ගෙදර ඇවිල්ලා බිරිඳත් එක්ක පවුලේ ඇති වෙච්ච ප්‍රශ්නයක් තමන්ගේ බිරිඳටත් ගහලා ඒ වෙලාවේ ඒක බේරන්න ආපු බිරිඳගේ අම්මයි තාත්තයි තල්ලු කරලා දාලා ඊට පස්සේ ගියා. ගිහිල්ලා ඉවර වෙලා වෙන කඩයක් වගේ ගියක් තැනක් තිබුණා. එතනට ගිහිල්ලා සියදිවි හානි කරගෙන තියෙනවා. එතකොට ඒ සියදිවි හානි කරගෙන තියෙන්නේ බණපටියක් දාලා බණ අහලා බුදුන් ඇඳලා බණ අහගෙන තමයි සියදිවි හානි කරගෙන. ඔහු හිතුවා දැන් කේන්තියා දැන් බලන්න අර දේශ හිත කේන් තමන් එක්ක පලි ගත්තා. හැබැයි ඒ පලි ගන්නකොට හිතුවා මේ ධර්මයේ සිහි කරගෙන සමහර විටනවා මේ මුන් තමයි මට ඉන්න හතුරු. මම මේ ඔක්කොගෙම ගැලවිලා මං සුගතියේ යනවා. එහෙම යන්න පුළුවන්කමක් නැහැ. මේ අපිට ඕන විදිහට යන ආත්මගත ගමනක් නෙමෙයි. ආත්මයක් නැහැ අනාත්මයි. ආත්මයක් කියන්නේ තමාගේ වසඟේ පවත්තන්න පුළුවන් දෙයක්. ආ මම මෙතනට යනවා කියලා තමන්ට ඕන විදිහට මේ යන ගමනක් නෙමෙයි තියෙන්නේ. කර්මයෙන් අපි වැදගෙන යන්නේ. ඒ පුද්ගලයා දවසකට දෙකහමාරකට පස්සේ තමයි හොයලා බැලුවා ගෙදර ආවේ නැහැ. ඊට පස්සේ දවස් දෙකකට විතර පස්සේ තමයි ගිහින් බලනකොට අර වහලා තිබ්බ ගෙදරක මැරිලා අර බණපටියේ හාට මෙහාට ඒක රිවයින් වෙවි බණපටිය යනවා හොයාගන්නකොට. එතකොට දැන් මේ වගේ සමහර ධර්මී වැරදියට අල්ලගත්ත අය ඔබ බලන්න සියදිවි හානි කරගන්න අය දැන් බෙල්ල වැල දාගන්න අය මැරෙනකොට මොන චේතනාවෙන් බෙල්ල වැල දාගත්තත් ඒ මොහොතේන්නේ විශාල වේදනාවක්. උගුර හිර වෙනකොට බෙල්ල හිර වෙනකොට ඔබ බලන්න මල මුත්‍ර පහ වෙලා මැරෙන්නේ. බෙල්ල වැල දාගත්ත අය මල මුත්‍ර ඔක්කොම ගිහිල්ලා තියෙනවා ඇඳුම් වල ඉඳන්. ඒ නිසා විශාල වේදනාවක් එක්ක ගලව ගන්න බෑ. අත් හිර වෙනවා. දඟලනවා. බේ දඟලනකොට තමයි බෙල්ල හිර වෙලා ගැලවෙන්නේ. උගුරු දණ්ඩ කැඩෙන්නේ. ඉතින් ඒ නිසා ඒ වගේ දුකක් වේදනාවක් තුල එතන ද්වේෂයේ බලවත් වෙනවා. ඒ නිසා ද්වේෂයෙන් සියදිවි හානි කරගෙන ද්වේෂ හිතක් තුල
කේන්තියෙන් එක්ක තමන් ගැන තමන්ට පුද්ගලයෙක් ගැන නොවෙන්න පුළුවන්. සමහරු හිතනවා එයා කාටවත් වෛර කරේ නෑ, එයා කාත් එක්කවත් තරහකට කරගත්ත නෙමෙයි, එයා මේ අසනීපයන් නිසයි. එතකොට හිතන්න එයාට ද්වේෂ තියෙන විදිහ දැන් එයා ගැන, තමන්ගේ ශරීරය ගැන, තමන්ගේ ලෙඩ රෝග ගැන, එක්කෝ තමන්ගේ වයස ගැන තමන් තමන්ට වෛර කරනවා. එක්කෝ බාහිර පුද්ගලයන් නිසා හිතනවා මුන් එක්ක ඉන්න එක කරදරයි, මං මැරෙන. ඒ අන්න එහෙම හිතන එක්කෝ අනිත් අය නිසා ද්වේෂයක් ඇති, එක්කෝ තමන් තමන්ට ද්වේෂ කරනවා. ඔය වගේ මතක තියාගන්න, සිය දිවි හානි කරගන්නවා කියන්නේ කෙලින්ම අපායට අඩිය තියෙන මග, අපායටම වැටෙන මගක්. ඒ තුල සිය දිවි හානි කරගෙන සුගතියට යන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා පින්වතුනි, මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ වටිනාකම හොඳට තේරුම් ගන්න. කලාතුරකින් ලැබිච්ච මනුස්ස ජීවිතයක්. අපි කාටත් ප්‍රශ්න තියෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මේක දුකක්, ඉපදීමම දුකක්. ජාතිපි දුක්ඛං, ජරාපි දුක්ඛං, ව්‍යාධිපි දුක්ඛෝ, මරණම්පි දුක්ඛං. ඉපදීමත් දුකක්, ලෙඩ වෙන එකක් දුක්ඛක්, වයසට යන එකක් දුකක්, ප්‍රියයන්ගෙන් වෙන්වීමත් දුකක්, අප්‍රියයන් සමග ජීවිතේම තරහකාරයෝ හතුරෝ ඊරිසියාකාරයෝ ජීවත් වෙන එකක් දුකක්, මරණයත් දුකක්. මොන විදිහට මැරුණත් දුකක්. සැපසහගත මරණ නැහැ බලන්න, හැම මරණයක්ම හිතන් දුකක්. එතකොට ඒ වගේ දැන් සමහරු ඒ ස්වභාවික මරණයට බයෙන් කලින් ඉස්සර වෙනවා, සියදි විහානි කරගන්න. ඒකත් දුකක්. එතකොට ඔක්කොම බුදුහාඳුර වෙන මානසික දුක්, ශෝක, වැළපීම්, දුක්ඛ, දෝමනස්ස, උපායාස. බලන්න කොච්චර හුල්ලනවාද කියලා මිනිස්සු. මානසික දුක්, ඔළුවට ගහගන්නවා, පපුවට ගහගන්නවා, විලාප දෙනවා. ඔබට ප්‍රශ්න එනකොට ඔබ ධර්මයේ තුලින් හිතන්න, ජීවිතයේ හිතන්න. දැන් ඔබ බලන්න සමහර චරිත දිහා, උපතින්ම අතපයි නැතුව ඉපදිච්ච සමහර චරිත ඉන්නවා. අද සමාජයේ ඉහළටම බුද්ධිමත්ව ලෝකෙ පුරා දේශන පවත්වන ප්‍රසිද්ධ දේශකයෝ ඉන්නවා, උපතින්ම අතපයි දෙකම නැතුව ඉපදිච්ච අය. ලෝකෙ බොහොම බුද්ධිමත්ව ඉන්නවා. සමහර කෙනෙකුට අතක් මොකක් හරි ඇක්සිඩන්ට් එකක් වෙලා අතක් කපන්න වෙනවා. දැන් මට ඉඳලා හැඩක් නැහැ කියලා හිතෙනවා. එක්ක කෙනෙක්ගේ කකුලක් කැඩලා කකුල කපන්න වෙන. දැන් නම් මට ඉඳලා වැඩක් නැහැ කියලා සීදි විහානි කරගන්න හිතන. ජීවිතේ ඔබ බලන්න සමහර මිනිස්සු විඳින දුක්, සමහර රටවල් අප්‍රිකානු වගේ රටවල් වල මිනිස්සු විඳින දුක, ඉන්දියාව වගේ රටවල් වල බලන්න මිනිස්සු විඳින දුක. එක බෝක්කුවක් අස්සේ ගත්තත් පවුල් 20ක් විතර ජීවත් වෙන සමහර තැන්වල. ඒ තරම් මිනිස්සු ජීවිතේ දුකක් විඳින. එතකොට මේ දුකෙන් අපිට සියදි විහානි කරගත්තා කියලා දුකෙන් මිදෙන්න බෑ. තව තවත් අන්ත දුකකට වැටෙනවා මිසක්. බුදුහාමුදුරුවෝ පෙන්වයි දුක අවබෝධ කළ යුතු දෙයක්. දුක අවබෝධ කරන්නයි වීරිය වඩන්නේ. ඒකටයි බුදුරු පහළ වෙලා ධර්මයේ දේශනා කරන්නේ. දැන් ඔබ හිතන මරණ සතිය, දැන් ඔකත් පටල ගන්න පුළුවන්. එහෙනම් අපි මරණ සතිය භාවනාව වඩන්නේ කියලා. මරණ සති භාවනාවේ තියෙන්නේ මැරෙනවා මැරෙනවා කියලා හිතන එකක් නෙමෙයි. මරණ සති භාවනාවේදී අපි කරන්නේ ජීවිතයේ තියෙන අනිත්‍ය ස්වභාවය, මරණයට පත් වෙන්න තියෙන අවස්ථාව මෙනෙහි කරලා හිතනවා. දැන් මම මැරුණොත් කොහේයිද? මං ඊට පෙර අප්‍රමාදීව ධර්මයේ දියුණු කරනවා. ඉහළට ගත්ත හුස්ම ටික පහළට හෙලන්න පෙර මැරෙන්න පුළුවන්. ඊට කලින් මං අප්‍රමාදීව ධර්මයේ දියුණු කරනවා. අද දවසේ කොච්චරනම් මට මැරෙන්න අවස්ථා යෙදෙනවද? මං කොහොම හරි ධර්මයේ සිහි කරලා ධර්මයේ දියුණු කරගන්න. එයා මරණ සතිය වඩලා අප්‍රමාදී වෙනවා. ඒ නිසා පින්වතුනි, ඔබට ප්‍රශ්න එනකොට, දුකක් කනගාටුවක් එනකොට, කර්ම විපාකවල ස්වභාවය තමයි ඔබට කවුරුත් පිළිහිටර නැති වෙන්නත් පුළුවන්. ඔබ කියන දේ කවුරුත් ගණන් ගන්න නැති වෙන්නත් පුළුවන්. ඒ වෙලාවට ධර්මයේ පිළිහිට කරගන්න. බාහිර පිළිහිටක් හොයන්න යන්න එපා. ධර්මයේ පිළිහිට කරගන්න. ධර්මයෙන්ම හිත සකස් කරගන්න. අටලෝ දහම ඉදිරි අකම්පිත හිතක් ඇති කරගන්න. ඒකයි බුදුරජාණන් වහන්සේලා අපිට පෙන්වුවේ, පුට්ටස්ස ලෝක ධම්මේහි චිත්තං යස්ස නකම්පති අශෝකං විරජං කේමං ඒතම් මංගල මුත්තම. පුට්ටස්ස ලෝක ධම්මේහි, මේ ලෝක ධර්මතා ඉදිරියේ චිත්තං යස්ස නකම්පති, යාගේ හිත කම්පාවකට පත් වෙන්නේ නැත්නම්, අශෝකං විරජං කේමං, යාගේ හිත නොසැලී විරාජමානව පවතිනවනම් ඒතම් මංගල මුත්තම, ඒක මංගල කාරණයක් කියලා.
තියෙනසා සමහර සිදුවීම් තියෙනවා මතක තියාගන්න ඔය සියදිවි හානි කරගන්න බොහෝ දෙනෙක් එක්ක දරුණු ප්‍රේතාත්මවල ඒ වගේම නැවත නැවතත් ඒ ස්වරූපෙන් අපේ ඇහැට නොපෙනුනාට දුක් විඳිනවා. ඒ වගේ සමහර පේන අය ඉන්න භාවනා කරන සාමින්වහන්සේලා ඉන්න සමහර හැකියාවක් නැති පොඩි දරුවෝ ඉන්නවා ඒ අයට පේන අවස්ථා. එතකොට එවැනි සමහර සිදුවීම් තියෙනවා අපිට දැනගන්න ලැබිච්ච සමහර හාමුදුරලා දැකපු ඒවා සමහර සිදුවීම්. ඉතින් ඒවා අපිට අද වර්තමානයේ ඔප්පු කරන්න සාධකයක් නැහැ. නමුත් අපිට ධර්මයේ බුද්ධ දේශනාවලින් සූත්‍ර දේශනාවලින් අතීත සිදුවීම් වලින් අපිට ගලපලා පෙන්නලා දෙන්න පුළුවා එවැනි ආත්මවල උපදිනවා. සමහර ගිනි තියාගත් අය අමනුෂ්‍යය හැටියට ගිනි ගන්න ශරීරය ඇතුව උපදිනවා. තව තවත් කෑක ගහ දුවන අනිත් අයට පේන්නේ නැහැ. කෙනෙක් හිතන්න පුළුවන් දැන් එයා මැරිලා ගොඩක් කල්නේ කියලා. හැබැයි එයා තාමත් ප්‍රේත ලෝකේ ගිනි ගන්න ශරීරයක් ඇතුව දුක් විඳින කෙනෙක්. සමහර අය ඉන්නවා එක්කෝ දියැලකින් පැනලා මැරිලා. දැන් මේ මිනිහ වල්ලත් අවුරුදු ගාණක් වෙන්න පුළුවන්. හැබැයි එයා කර්මාන් රූපිය තාමත් එතනින් උඩින් පණිනවා. එයා අර විදිහටම කෑ ගහගෙන පණිනවා, මැරෙනවා, ආයි අමනුෂ්‍යයා උඩට යනවා, ආයි පහළට පණිනවා. ඒක තමයි යාගේ ජීවිතේ. අවුරුදු ගණන් මේ විදිහටම ප්‍රේත ලෝකවල විඳවණු. බෙල්ල වල දාගත්තා ඒ බෙල්ල හිරවෙච්ච වේදනාවෙම විඳවණු. එවැනි සිදුවීම් ඔය අටුවා පොත්වල ඉන්න සමහර සිදුවීම් තියෙනවා. ඒ වගේ එක්ක සත්තුන්ගේ බෙල්ල හිර කරලා මරලා ඒ අයම ආත්ම ගණන් බෙල්ලි වැලදා මේව කර්මාන් රූපිය යන දේවල් මතක තියාගන්න. ඔබ අහලා ඇති එක එළුවෙකුගේ බෙල්ල කපලා ආත්ම 500ක් බෙලි කැපුම් කකා මැරුම් කන්න සිදුවෙච්ච සිදුවීමක් ගැන ජාතක පොතේන. ඒ නිසා කර්මාන් රූපිය සමහර ඒවා කර්ම විපුරුද්දට යන සසරේ. ඒ නිසා ධර්මයේ දියුණු කරගන්න මහන්සි ගන්න ලැබිච්ච මනුස්ස ජීවිතේ වටිනාකම තේරුම් ගන්න. බුදුරජාණන් වහන්සේ පෙන්වුවේ නියසිලට පස් ටිකක් අරගෙන සතර අපායගත පිරිස මහ පොළොවේ පස් වගේ කියලා. සුගතියකට එන්නේ මනුස්ස ජීවිතයක් ලබන්නේ මෙන්න මේ වගේ ටිකයි. ඔබට මේ දුර්ලභ මනුස්ස ජීවිතේ ලැබිච්ච වෙලාව මේ මනුස්ස ජීවිතේ වටිනාකම තේරුම් අරගෙන අප්‍රමාදීව ධර්මයේ දියුණු කරන්න මහන්සි වෙයි. දිවි දෙවනි කොට ධර්මයේ වඩා ධර්මයේ දියුණු කරන්න. ඔබට මේ ලැබිච්ච මනුස්ස ජීවිතය තුළ දැන් ඔබට හිතෙන ඔබට ගෙදර එපානම් දැන් මොකද සමහර සිදුවීම් අපිට ගෙදර ඉන්න බෑ කියන. පවුලේ ඇත් එක්ක ඉන්න බෑ කියන. එක්ක මට එපා වෙලා තියෙන මට මැරෙන්න හිතෙනවා. එවැනි වෙලාවට ඔබට ඉන්න බැයි නම් ඔබ සුදුසු අඩුගානේ ආරණ්‍යයකට ගිහිල්ලා පැවිදි වෙන්න. පන්සලකට හරි ගිහිල්ලා එතන වත්පිළිවෙත් ටිකක් කරගෙන බුදුන් ඇඳලා අතුපතු කාගෙන ඔබ මාසයක් විතර ඉන්නකොට අර අදහස් යනවා. සමහර දරුවෝ එවැනි ජීවිතේ නැති කරගන්න හිතාගෙන තීරණ ගත්ත අය සමහර අය අද හොඳ ජීවිත ගත කරන. ඒ නිසා ඒ මොහොත මග හැරගන්න. සමහරලාවට මේ මානසික පීඩනය ඔබට තියෙන එක සතියක් වෙන්න පුළුවන්. එක මාසයක් වෙන්න පුළුවන්. එක්ක සමහරට මාස දෙක තුනක් වෙන්න පුළුවන්. ඒ කාලේ මග හැරගන්න. ඒවට ධර්මී කියන්නේ මග හැරීමෙන් ප්‍රහාණය කළ යුතු ආශ්‍රව. කල්‍යාණ මිත්‍රයෝ සත්පුරුෂයෝ ඇසුරු කරන් නිතර බණ අහන්න ධර්මයෙන් හිත සනස ගන්න පුළුවන්. ඒ වගේ අපිට ගොඩාක් අය කතා කරනවා අපේ මේ දේශනාවල ඒ නිසා අපි කොහේ හිටියත් නිතර බණක් පටිගත කරලා අන්තර්ජාලයට හරි මේ මුදා හරින්නේ. බොහෝ තරුණයෝ මේ ඉන්ටර්නෙට් එකේ YouTube වල ඊළඟට අපේ Facebook පිටුවේ බණ අහලා ධර්ම සාකච්ඡා අහලා ජීවිතේ ගොඩාක් හදාගත්ත අය මැරෙන්න හිතලා අද ජීවිතේ හදාගෙන පැවිදි වෙලා හොඳට ගුණධර්ම රකින්නයි. සමහර අය ජීවිතේ නැති කරගන්න කීප වතාවක් උත්සාහ ගත්තාය. බේරිලා ඊට පස්සේ අපේ බණහන සමහරු මැරෙන්න හිතාගෙන යනවා. ඒ ගිහිල්ලා ලණුවක් දාලා බෙල්ල වල දාගන්න ආයි හිතනවා. බණ මතක් වෙනවා. මම මැරිලා අපායට යයි නේද කියලා හිතෙනවා. ආයි ඇවිල්ලා පැත්තකට දාලා බණක් අහනවා. ඒ බණහලා හිතා ගන්නවා මං ගිහිල්ලා කොහේ හරි පන්සලකට හරි ගිහිල්ලා පිනක් කරගන්න. සතියක් දෙකක් යනකොට අර අදහස හිතෙන් ගිහිල්ලා හොඳට ජීවත් වෙනවා. අද සමාජයේ ඉහළ තැන්වල ඉන්නවා. ඔබ ඔබේ ජීවිතයේ දිහා ආපස්සට බලන්න. ඔබට කොයිවත් කීසරයක් ඔය වගේ සිතුවිලි ආවද? ඉඳලා වැඩක් නැහැ. මැරුණා නම් හොඳයි. මැරිලා ගියා නම් හොඳයි. මැරෙන්න උත්සාහයක් නොකරත් මැරෙන්න හිතපු අවස්ථා කොච්චර ඇද්ද? ජීවිතය කියන්නේ අපි මැරි මැරි උපදින ඉපදි දුක් විඳ විඳ යන තැන. ඒ නිසා දුකෙන් මිදෙන්න උත්සාහයක් ගන්න. ඒ පිණිසයි ධර්මයේ තියෙන්නේ. ධර්මයේ කල්යාණ මිත්‍රයා කරගන්න. ඔබ හැම දෙනාට මේ ලැබිච්ච මනුස්ස ජීවිතය අවසන් වෙන්න පෙර
උතුම් වූ ධර්මයේම දියුණු කරගන්න වාසනාව ලැබේවා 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 කියලා අපි හදවතින් ආශිර්වාද කරමු. ඉතින් අද මේ ධර්ම ශ්‍රවණින් ඔබ රැස් කරගත් සියලු පින් සියලු දෙවියෝ සාදුකාර දිදී මේ පින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ගේ දිව්‍යාසයිසුරු වර්ධනය කරගෙන සියලු දෙවියෝ උතුම් නිවනටම පත්වේවා කියලා සාදු කියලා දෙවියන්ට පින් දෙන්න. ඒ සියලු දෙවියන්ගේ පිහිට රැකවරණ ආශිර්වාදය ඔබ හැම දෙනාටම ලැබේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම අද මේ ධර්ම දේශනාවේ පින් බර දායකත්වයේ දරන්නේ ඕස්ට්‍රේලියාවේ පදිංචිව සිටින මනුජිත් සමන්ත මහත්මා, හර්ෂිනි දිසානායක මහත්මියේ දරුවන් වන කමායා ලියනගේ, හිමායා ලියනගේ කෙනේ දියණිවරු දෙන්න, ඒ වගේම ශ්‍රියානි පෙරේරා, සෝනියා දිසානායක කෙනේ මෑණිවරු ඇතුළු පවුල්වල පින්වතුන්. ඒ අයගේ ප්‍රධානම අරමුණ තමයි අවුරුදු 30කට පෙර මිය පරලොව ගිය මනුජිත් සමන්ත මහත්මාගේ පියාණන් වන සුසිල් ධර්මසේන පියාණන්ට පින් අනුමෝදන් කිරීමත්, ඒ වගේම අවුරුදු 10කට පෙර මිය පරලොව ගිය හර්ෂිනී දිසානායක මහත්මියගේ පියාණන් වන කරෝ දිසානායක ඒ පියාණන්ට පින් අනුමෝදන් කිරීමත්, වර්ග පරම්පරාගත සංසාරගත මිය ගිය සියලු ඥාතීන්ට පින් දෙයි. එහෙමනම් ඔබ සිහිපත් කරගන්න ඔබ හැම දෙනා නමින් මිය පරලොව ගිය ඥාතීන්, මේ නම් සඳහන් කරපු පින්වතුන් නමින් දායකත්වය දරූ පින්වතුන්ගේ මිය පරලොව ගිය සුසිල් ධර්මසේන පියාණන්, කරෝ දිසානායක පියාණන් ඇතුළු වී මිය පරලොව ගිය සියලු ඥාතීන් සාදුකාර දිදී මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ ඥාතීන්ගේ පරලොව ජීවිත සැපවත් වේවා, සුවපත් වේවා, සසර දුකින් අත මිදේවා කියලා සාදු කියලා මිය ගිය ඥාතීන්ට පින් දෙන්න. ඔබ හැම දෙනාටමත් විශේෂයෙන් මනුජිත් සමන්ත මහත්මා, හර්ෂිනී දිසානායක මහත්මිය දරුවන් ඇතුළු හැම දෙනාටමත්, ධර්ම ශ්‍රවණය කළ ලක්වාසී ලෝවාසී හැම දෙනාටම, විශේෂයෙන් කලම්බු ටෙලිවිෂන් මේ සදහම් විකාශය ඔස්සේ, ඒ වගේම YouTube නාලිකාව ඔස්සේ, Facebook පිටුව හරහා මේ ධර්ම දේශනා ලක්ෂ ගාණක් සැදැහැවතුන්ට ශ්‍රවණය කරන වාසනාව ලැබිලා තියෙනවා. ඉතින් මේ බණහන ධර්මයේ ශ්‍රවණය කරපු හැම දෙනාටමත් ධර්මාවබෝධයේ පිණිසම මේ ධර්ම දානමේ පින ආශිර්වාදයක්ම වේවා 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 කියලා අපි ආශිර්වාද කරනවා. කොහොම වැඳගන්න? අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා ප්‍රචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුකම් බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාති සමිච්ඡතු. හැම දිනාම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, සුවපත් වේවා, සුවපත් වේවා. හැම දිනාටම තෙරුවන් සරණයි.